තනි මන් වහරුව one gang one way switch. මේක අපි අඳුරගන්නවා මේ පැත්තෙන්. මෙතන තියෙනවා ඉන් සහ අවුට් කියලා ටර්මිනල් දෙකක්. ටර්මිනල් දෙකක් සහිත නිසා මේක one way කියලා කියනවා. එක ලීවර් එකක් තියෙන නිසා අපි මේකට කියනවා one gang. මේ පැත්ත බැලුවම අපිට one way කියලා තේරෙනවා. ඊළඟට මෙතන ඔයාලට පේන ඇති two gang levers දෙකක් මේ විදිහට තියෙනවා. Two gang මෙතන තියෙනවා one way. Supply එක ඉන් සහ අවුට් කරලා ගන්න පුළුවන් නිසා අපි මේ ස්විච් එකට කියනවා two gang one way switch. මේක බලමු. මේකේ තියෙනවා කොටස් පහක්. මේ පහෙන්ම අපට ඔන් ඔෆ් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒක නිසා අපි මේකට කියනවා five gang කියලා. Five gang මේක දැක්කහම මෙතන තියෙන one way. ඒක නිසා මේ කොටස five gang one way switch එක. මේ ස්විච් එක ගත්තොත් මේක අපට පේනවා one gang එකක්. හැබැයි මේක one way ද two way ද කියලා බලාගන්න මේ පැත්ත හැරෙව්වහම ටර්මිනල්ස් තුනක් තියෙනවා. ඒක නිසා අපි මේකට කියනවා one gang two way switch එක කියලා. ඔයාලට පේන ඉතින් මේක push button switch එක, press switch එක. ඒකේ අග්‍ර තුනක් තියෙනවා. Normally open, normally close විදියට අපිට මල්ටිමීටර් චෙක් කරොත් බලා ගන්න පුළුවන්. මේක push button switch. Fan regulator switch එක හෝ dimmer switch එක කියලා කියන්නේ මේකට dimmer එක. මෙතන තියෙනවා socket outlet. Socket outlet 13 ampere socket outlet එක තියෙනවා. මෙතන තියෙනවා 5 ampere round pin socket outlet. දැන් පාවිච්චි කරන්නේ අපි square pin socket outlet එක.